හෙලෝ ගයිස්, අද ඇවිල්ලා තියෙන අලුත්ම වීඩියෝ එකකින් අද කියලා දෙන්න යන්නේ ලංකාවේ තහනම් වෙච්ච මාළු 4 දෙනා ගැන. මුලින්ම ඉන්නවා අපේ ලිස්ට් එකේ කවුද බලමු, පිරානා මාළු. පිරානා මාළු ලංකාවේ හදන්න බෑ. ඒගොල්ලෝ මාංශ භක්ෂක මාළු වර්ගයක් නිසා ලංකාවේ හදන්න තහනම්. ලංකාවේ කට්ටිය ඒගොල්ලෝ ගෙනල්ලා ඊට පස්සේ ඇළවල් වලට, ගඟවල් වලට, වැව්වල් වලට දැම්මහම ලංකාවේ ඉන්න ආවේණික මාළු කනවනේ. ඒක නිසා පිරානා මාළු ලංකාවේ හදන්න තහනම්. ඊළඟට ඉන්න කවුද බලමු, ජයන්ට් ස්නේක් හෙඩ් ෆිෂ්. ඒගොල්ලොත් මේ ලංකාවේ හදන්න තහනම්. ඒගොල්ලෝ හිටියා දැදුරු ඔය මේ කාලෙකට කලින් කියන්නේ තාමත් ඉන්නවා පිරිසක්. මේ ඉන්න දැදුරු ඔය හිටපු ඒ මාළුවෙක්ගේ පින්තූරයක්. එතකොට ඒගොල්ලොත් ලංකාවේ හදන්න බෑ. ඊළඟට ඉන්නවා නයිට් ෆිෂ්. මේගොල්ලෝ ලංකාවේ කොහේ හරි මේ වැවකද කොහෙද හිටියා, මට මතක නෑ මොකේද හිටියේ කියලා. ඒ කියන්නේ මේ ඔයගොල්ලෝ දන්නවනම් මේගොල්ලෝ මොන වැවේද හිටියේ කියලා යටින් පල්ලෙහෙන් කොමෙන්ට් එකක් දාගෙන යන්න. ඊළඟට අපේ ඉන්නවා ගොඩක් කට්ටිය දන්න කිඹුලා කිව්වොතින් ගොඩක් කට්ටිය දන්නවා මේ ඇලිගේටර් ගා. ඇලිගේටර් ගාලා කලින් හිටියා නුවර වැවේ. නුවර වැවේ හිටපු පින්තූරයක් තමයි මේ තියෙන්නේ. මේගොල්ලොත් ලංකාවේ හදන්න තහනම්. ඔන්න එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට මොකක් හරි වීඩියෝ එකක් හරි මොකක් හරි දැනගන්න ඕන නම් පල්ලෙහෙන් කොමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ආයි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.